තහිරු රාත්‍රී 9යි 30 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් ඉන්දියාවේ දිවන කුඩන්කුලම් න්‍යෂ්ටික බලාගාරයේ විකිරණ කාන්දුවක් සිදු ඇති බව එරට මාධ්‍ය වාර්තා කර ඇති බව කුඩන්කුලම් න්‍යෂ්ටික බලාගාරයට එරෙහි ජනතා ව්‍යාපාරය පවසනවා කොළඹ අධ පැවති මාධ්‍ය හමුවකදී උන්චෝදනා කළේ එලෙස න්‍යෂ්ටික කාන්දුවක් සිදු ඇතනම් එමගින් මෙරටට දෙඩි බලපෑම් එල්ල විය හැකි බවයි කුඩන්කුලම් න්‍යෂ්ටික බලාගාරය අඩු තාක්ෂණයක් යටතේ ඉදිවන බැවින් නිරන්තරයෙන් කාන්දුවීම් සිදු විය හැකි බවට කුඩන්කුලම් න්‍යෂ්ටික බලාගාරයට එරෙහි ජනතා ව්‍යාපාරය මෙහිදී සඳහන් කළා නිරන්තරයෙන්ම සිද්ධ වෙන කාරණයක් තමයි මේ න්‍යෂ්ටික කාන්දුවීම් කියන කාරණේ කුඩන්කුලම් වල සිදු වෙන න්‍යෂ්ටික කාන්දුවීම් එක්ක එන හානිය අනාගතයේ විවිධ විදිහට පරිසරයෙන් අපිට ලක්ෂණ පෙන්නයි මිනිස්සුන්ගේ ලක්ෂණ පෙන්නයි අපිට ලොකු හානියක් සිද්ධ වෙන්න හැකියාවක් තියෙනවා අඩු තාක්ෂණයක් තමයි පාවිච්චි වෙන්නේ ඉන්දියාවේ මේ ඉදිකරන බලාගාරය මේක අනතුරු වැඩි ලංකාවට ප්‍රශ්නයක් වුණොත් මේක කොතනින් අතර වෙනවද මේක දැනගන්න වෙන ඇත්තම ලංකාවේ මාපකාහි කියලා තිබ්බොත් ඒව වැඩ කරොත් ඒකත් උන් නැත්තම් ඇත්තම දැනගන්නේ මිනිස්සු මැරලා වටනට පස්සේ කුඩන්කුලම් ගැටලුවට විසඳුම් වශයෙන් ගත හැකි ක්‍රියාමාර්ග පිළිබඳව මාතිවේදීන් මෙහිදී ප්‍රශ්න කළා. ලංකාවේ වටේම අපිට මේ මාපක හයි කරගන්න සිද්ධ වෙනවා. ඒක හයි කරත් මං කියන්නේ මැනගන්න විතරයි පුළුවන් අපිට ජීවිත බේර ගන්න නම් බෑ. සංචාරක පක්ෂීන් ලක්ෂ ගණක් ලංකාවට එනවා. ඉතින් මේගොල්ලෝ ගන්න ආහාරවල එක නිව්ක්‍රිය න්‍යෂ්ටික අංශුවක් අපි හිතමු අඩංගු වෙලා තිබ්බොත් ලංකාවේ බිම පුරා කුරුල්ලන්ගේ වසුරු දැම්මොත් න්‍යෂ්ටික අංශු සහිත වසුරු ලක්ෂ 3ක් ලංකා බිමට වැටලෙවර ඒව මනින්ද මේ මාපක වලින් බෑ